දාලා ගෙනත් තියෙන පස්සේ උට ඉන්ඩෝනීසියා version 4.0.3 කියන අප්ඩේට් එකට සුපිරිම විසිල් පැක් එකක් iPhone 3ක් ෆෝන් 3ක් එක්ක සුපිරිම විසිල් පැක් එකක් ගන්න. ඉතින් මේ වීඩියෝ එක යන්න කලින් කියන්න ඕගොල්ලෝ පල්ලක් වීඩියෝ ක්වොලිටි එකකින් වීඩියෝ එක resolution එක 720 දාම් ප්ලේ කරන්න නැත්නම් HD දාම් ප්ලේ කරන්න නැත්නම් ඕගොල්ලෝ වීඩියෝ එකේ ක්වොලිටි එක ගන්න බැරි වෙනවා. ඕටෝ එట్లా තිබ්බොත් 144 මත වගේ resolution එකක් තියෙන ඒකට වීඩියෝ එක බොඳ වෙනවා. බ්ලූ ගතියක් යනවා. ඉතින් හරි කතාවක් තෝපේ මම අපි සිටා ජීවත් වෙව ඕපන් කරගෙන ඕගොල්ලන්ට ඉතින් මේක එක්ස්ට්‍රැක්ට් සමහරවිට ඕගොල්ලන්ට එක්ස්ට්‍රැක්ට් කරන්න ෆයිල් දැන් නැති වෙයි. මම මේක ඔයාලට ඩවුන්ලෝඩ් විදියට මීඩියා ෆයිල් ලින්ක් එකේ දෙන්නම්. ඉතින් කෙලින්ම මෙහෙම ගිහිල්ලා නාරම්භ විසිල් බෝඩ් පැක් එකට ඉතින් මේ ඔක්කොම ටික සිලෙක්ට් කරගෙන ඉන්නත් තමයි තියෙන්නේ. මේ ලෝඩ් එකක් තියෙනවා. මේක පිළිවෙලට සිලෙක්ට් කරන් යමු. මේක සිලෙක්ට් කරගෙන මේක අපි කොපි පාරක් දාගෙන පෙර විදියටම මේ නෝබී වේ කියලා මෙහෙම ගිහිල්ලානේ සෙට් ගිහලා බින් ගිහලා ඩේටා ගිහලා මෙන්න මේකට පේස්ට් කරන්න ඕනේ. ඉතින් මම මෙතන පේස්ට් කරන්න ඕනේ. මට ගන්න පේස්ට් කරන බොත් එක. මේක කියනවා ඉතින් ෆයිල් එක ලෝඩ් වෙනවා. හරි ෆයිල් එක සක්සස්ෆුල් වෙනවා. get it.